ගෞරවනීය අපේ හාමුදුරන්ගේ අවසරයි සමාජවාදී ශිෂ්‍ය සංගමේ ජාතික සංවිධායක දේවප්‍රිය සහෝදරයාගේ අවසරයි ඒ වගේම වේදිකාවේ ඉන්නවා අපි දේශනයකට සමන් දුන්නා ආචාර්ය අනුර කරුණාතිලක මැතිතුමා අවසරයි ඒ වගේම වේදිකාවෙන් අනිකුත් සහෝදර වරුන් ඒ වගේම සහෝදරිය ඒ හැමෝගේම අවසරයි ඒ වගේම අද මෙතන අපිට විශේෂ චරිත කීපයක් සහභාගී වෙනවා අපේ ශාන්ත බණ්ඩාර සහෝදරයාගේ අපේ ශිෂ්‍ය වීරේ ශාන්ත බණ්ඩාර සහෝදරයාගේ समकालीन मित्रेन इकट अरगलेट दायकून संबंधन ये संबंधी मतकयान सह अद्यकी राशियान धर्मरत्न मुन सिंह सहोदरया ये सहोदरया अवसराय एवं हेरा सहोदरयागे नगनीय सीता हेरा सहोदरिय सीता अक्का गुडकिया अभी पक्षे मंत्रीवर्या मेवन गुड ये सहोदरी अवसराय एवगेम अभी अतुल श्रीलंका विवृत विश्वविद्यालय आचार्य अतुल समरभवन तुम्हारा संबंध ये तुम्हारा अवसराय सहभागिवन सेलुम सहोदरवरुणि सहोदरियनि माधवेदी हितवदनि मगे अते तियेनवा अपे वीरयो अपे शिष्य वीरयो कीप दिनेके नाम वेदिकावेत नाम कीपयके उना दनटम अभी कौरुत व्यम आकार अहला तीयन शिष्य व्यापारे संबंध बहुदिन दियवेन अभीत नायक शिष्य व्यापारे सपयपु सहोदर वरु कीप दिन के नाम कीप्यक्तियन शांत भंडार सहोदरया एच बी हेरत सहोदरया उपाली जयवीर सहोदरया वेनूर इदिरि सिंह सहोदरया पद्मश्री त्रिमा वितारण सहोदरया त्रिमा वेनमुंगो रागम पौजलिक वैद्य विद्यालय सटना तेक बेंदिला निमल बाल सूर्य सहोदरया निश्मी सहोदरया रंजितम पुनरत्नम सहोदरया आनंद इडमेगम सहोदरया वगे शिष्य व्यापार इतिहास कथा करद्दि शिष्य व्यापार कथा करद्दि कागेंवत् अत्तरे नदि नाम वीरयो प्रमाणयक् इद्दास नवस्य हत्त अटे इंदला इद्दास नवस्य अनुवदक् उभे शिष्य संघ में समाजवादी शिष्य संघ में नायक सीलुम दिनाम गातने कला एक कतितरूण अद देवप्रिय सहोदर नायकत्व दिन जाति संविधायक विधियट एवकट नायकत्व दीपु मे वगे अपिट समीप आदरणीय कटयत करपु ए सहोदरु सीलुम दिना එවකට පැමිණි රනිල් වික්‍රමසිංහලාගේ ආණ්ඩුවෙන් ඝාතනය කළා. ජේ.ආර්. ජයවර්ධන තමයි එදා නායකයා. නමුත් රනිල් වික්‍රමසිංහ කාලයක් අධ්‍යාපන ඇමති. සහෝදර සහෝදර දන්නවා ඇති අධ්‍යාපන දවල පත්‍රිකාවක එනකොට වර්තමාන අග්‍රාමාත්‍යවරයා රනිල් වික්‍රමසිංහ තමයි එවකට අධ්‍යාපන ඇමති. ඒ වගේම මේ සහෝදරවරු අතරින්
යම් පිරිසක් අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයට නායකත්වය දීපු අය. මේ සියලුම දෙනා නෙමෙයි. යම් පිරිසක් අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයට නායකත්වය දීපු අය. 78 ඉඳලා 1990 වෙනකන් අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයට නායකත්වය දීපු සියලුම නායකයෝ UMP ආණ්ඩුවේ මැරුවා. රනිල් වික්‍රමසිංහගේ ආණ්ඩුවේ මරලා දැම්මා. එකිනෙකත් ඉතුරු වෙන්නේ නැහැ. අන්තර්විශ්වවිද්‍යාල බලමල්ලේ කැඳුම් කරු 90 දක්වා 78 ඉඳලා එකිනෙකත් ඉතුරු වෙන්නේ. දැන් මේක ව්‍යාපාර දෙකක්. සමාජවාදී ශිෂ්‍ය සංගමයේ කිව්වම එකක්. මේක ජනතා විමුක්ති පෙරමුණේ ශිෂ්‍යාංශය. දැන් සමාජවාදී කම්කරු සංගමයේ කියලා එකක් තියෙනවා. ඒක ජනතා විමුක්ති පෙරමුණේ කම්කරු අංශය. समाजवादी शिष्य संघ में आय वनंड मुखाध्या जनता मुक्ति पेरमुने शिष्यांश अध्यापने लबन पासल अध्यापने लबन सह विश्वविद्यालय अध्यापने लबन सह तवत् आयतन वल अध्यापने लबन शिष्य शिष्यावन समग देशपालने करन अपे संविधाने तमाय समाजवादी शिष्य संघ में देशपालने संविधान एक अध्यापने ऐतिह सूर कीमत प्रधान कारण एक हमें अंतर विश्वविद्यालय शिष्य बल मंडल दानो एक जनता विमुक्ति परमुने शिष्य संघ में निमे एक शिष्य व्यापार तुलते न बहुजन आयतने बहुजन आयतने दापे दिन समाजवादी कमकर संघ में केला पक्ष आयतने देनो हेब ये जातक वृत्ति समिति मध्यस्थने के पक्ष नोन हेत् अपे अयत नायक धरण बहुजन व्यापार न जातक समिति मध्यस्थने मे काले सभापति मन इति मम जनता मुक्ति पर तीन हे भाई जातक वृत्ति समिति मध्यस्थने के अने कौरुद्धान एक बहुजन आयतने अभी एक मेदी हेनो नायक दिनो एक हरी अभी संबंध नैति आयत एक इन्नो එතකොට ශිෂ්‍ය ව්‍යාපාරය තුල තිබුණු බහුජන ව්‍යාපාරය අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ 78 ඉඳලා 90 දක්වා සියලුම නායකයෝ ඝාතනය කරලා දිනවා. සියලුම නායකයෝ ඝාතනය කරලා දිනවා. ඒ වගේම මම කලින් කිව්වා වගේ සමාජවාදී ශිෂ්‍ය සංගමේ 78 ඉඳලා 90 දක්වා හිටපු සියලුම නායකයෝ ඝාතනය කරලා දිනවා. මම ඒක මතක් කරේ වෙන මොකටවත් නෙමෙයි. අපිට තියෙනවා වන්දියක් ගන්න. අපිට තියෙනවා වන්දියක් ගන්න. දැන් වීරසූරිය සහෝදරයා ගත්තොත් 76 එතකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ආණ්ඩුව මැතිනිගේ පාලනේ. දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂ පාලනයක් යටතේ ඝාතනයට ලක් වෙලා තියෙන්නේ එක ශිෂ්‍ය නායකයයි. 76 वीरसूर्य सहोद मे अभी अनेकोत्न समस्त लयस्तुम समस्त लयस्तुम गातनेट लक्लाती रणिल विक्रम सिंह एक्सातक पक्ष पालन याटते अभी वंद्या गन्नतीनो दिगोलंगिम लेट लेने मे हेमत काले तिब्ब हेमत काले तिब्ब अहट अह लेट ले हेमत काले तिब्ब අපිට ගන්න තියෙනවා දේශපාලන වන්දිය. දේශපාලන වන්දිය. ඒ දේශපාලන වන්දිය ලබා ගැනීම වෙනුවෙන් කටයුතු කිරීම සමාජවාදී ශිෂ්‍ය සංගමේ ජනතා විමුක්ති පෙරමුණේ අපේ පොදු ශිෂ්‍ය ව්‍යාපාරයේ වගකීම. ඒ වගකීම අපි කාටවත් අත්හරින්න බෑ. මේ අපි ආමිස පූජාවක් නෙමෙයි අපි හාමුදුරනේ කරන්නේ. සමරනවා කියන්නේ. आमिष पूजा वक्त में पाहना पत्तु करना तमाय आलोके इति एनिसा वर्तमान शिष्य व्यापारे विशेषेन समाजवादी शिष्य संघ में कटयुतु करन मे अपिस्सरा इन्न सहोदर सहोदरयंट मे वेदिकावे इन्न सहोदर सहोदरियट सहोदरयंट अपि काटत
වගකීමක් තියෙනවා මේ අය ජීවිත පරිත්‍යාග කරපු ඒ දේශපාලන අරමුණ උවමනාව සම්පූර්ණ කරන්න ඒක මේගොල්ලන්ගෙන් ගන්න වන්දියක් තමයි එක පැත්තකින් ගත්තම අපිට තියෙනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් එක්ක මහින්ද රාජපක්ෂ මහත්තයා කාලේ අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය මණ්ඩලේ වැඩ කරපු දෙන්නේ ඝාතනය වුණා කියන්නේ ඇක්සිඩන්ට් එකක් වෙලා කියලා තමයි ඒක නඩුව තාම යනවා තාම නඩුව යනවා 106 අරගලේ යන කාලේ දෙන්නේ ඝාතනයට ලක් වුණා ඉතින් කොහොම වුණත් මේ දෙගොල්ලම අපි කියනවා සහෝදර සහෝදර අපි කවුරුත් සාකච්ඡා කරනවා ධනපති ක්‍රමය පවත්වාගෙන ගිය මේ පාලකයන්ගෙන් අපිට මේ අපේ මියගිය සහෝදර සහෝදරයන් වෙනුවෙන් ගත යුතු දේශපාලන වන්දියක් තියෙනවා ඒක ගන්න එක තමයි අපේ වගකීම වෙන වගකීමක් අපිට නැහැ අපි දේශපාලනය කරන එකේ අරමුණ අපේ වගකීම වෙන්නේ අන්න ඒ කාරණේ ඉෂ්ට කරගන්න එක අපි කවුරුත් මේ වීරවරුන් වීරවරියන් ඉස්සරහා සපත කළ යුතුව තිබෙන්නේ ඔව් ඔබ වෙනුවෙන් අනාගත પરම්පරාවට ජයග්‍රහණය ගන්න අපි ඒ වන්දිය ලබා ගන්නවා ගන්නවා ගන්නවාමයි ඒක තමයි අපේ අදිෂ්ඨානය ඒක තමයි අවශ්‍ය දේ දැන් මම ඉස්කෝලේ යන කාලේ මට ඔය දේශපාලනේ තේරෙන්නේ නැහැ අපි මේ මේ රස්තිය අදු ගන්න ඉස්කෝලේ යන රස්තිය අදු ගන්න හවසට කොහේ හරි හන්දි එක තමයි ඒ කාලේ හන්දි වල වොලිබෝල් ගහනවා කොල්ලෝ ගංජා ගහනවා ඒ කාලේ දැන් වගේ පොඩි වනේ රලි සුරුට්ටු දීන්නේ වාඩි වුණාම 10 දෙනෙකුට විතර වටයක් ගහන්න පුළුවන් දැන් නිකන් අර කඩ මොකද්ද අර සවුකොලේ යොතල කූර වගේ දිනන හීනිය එකක් නේ වත්තු කරනකොට හුලකට ගිහිල්ලා ඉවරයි කියලා තමයි ඔය සමහර කොල්ලෝ කියන්නේ හරි ඒ කාලේ කොල්ලොත් ඒව කරනවා හරි සිගරට් බොනවා ගංජා ගහනවා රස්තේ අතු ගහනවා ඉතින් අපිත් ඒ කාලේ මේ කොහොම රස්තේ අතු ගහලා තියෙනවා එක එක වර්ගයේ රස්තේ අතු එදානවසේ 81 82 ඔය අවදියේ මමත් පෙළපාලයකට සහභාගී වුණා මට මෙලෝ හත්ති ලව්වක් මන් දන්නේ ඇත්ත කතාව විශ්වවිද්‍යාලවල අයියලා ආවා අපේ අනුරාධපුර මධ්‍ය මහාවිද්‍යාලයට අපි උසස් පෙළ පන්තියේ ඉගෙන ගන්නවා අයියලා අපිට බහැපල්ලා කිව්වා අපි බැස්සා අපි ඔය වටයක් අනුරාධපුර නගරේ වටේ අරගෙන ගියා හරි ඕක තමයි මගේ පළවෙනි දේශපාලන අත්දැකීම මට ශිෂ්‍ය ව්‍යාපාරයත් එක්ක මේ අනන්නේ වූ එච්චර සම්බන්ධයක් නැහැ ටිකක් අඩුයි අහලා කියවලා දැනගෙන සහෝදර සහෝදරියන්ගෙන් විමසගෙන පොතපත කියවලා ඒ ඒ අත්දැකීම් අපි එහෙම තමයි මට පෞද්ගලිකව ගත්තොත් ඉතින් මම නම් ඇත්තම කියනවා නම් ඔය එච්චර ඉස්කෝලේ යන කාලේ එච්චර මේ මට තිබුණේ නැහැ ලොකු බලාපොරොත්තු. එහෙම තිබෙන්නේ නැහැ. දෙමව්පියන්ට තිබ්බා. මාව ඉංජිනේරුවෙක් කරන්න බලාපොරොත්තුවක් තිබ්බේ ඒගොල්ලන්ට. ඒගොල්ලෝ යවන හින්දා මම ඉස්කෝලේ ගියා. උසස් පෙළ පන්තිවල. ඉතින් ඔහොම අපි ඇවිල්ලා මට දවසක් විශේෂ පාසලක් හම්බුණා. විශේෂ පාසලක් හම්බුණා. හරි. ඒ පාසලේ වාඩි වුණාට පස්සේ අපි ඉගෙන ගන්න සහෝදර සහෝදරයෝ ඉන්න නිසා මම මේ කියන්නේ ඒ පාසලේ වාඩි වුණාට පස්සේ ඒ පාසලේ බිම අපි වාඩි වුණේ බිම හලක් වගේ තැනක බිම අපි වාඩි වුණේ හරි පැදුරු දාලා අපි වාඩි කරා ප්‍රින්සිපල් කෙනෙක් ආවා එයා ප්‍රින්සිපල් කියලා අපිට එතන සහෝදරු කිව්වා සහෝදරු ඕන්න කියපු ගමන් දැන් සහෝදරු කියන වචනේ කියපු ගමන් අදහසක් ටිකක් එනවා ප්‍රින්සිපල් මේ මේ අපේ පක්ෂේ ජනතා විමුක්ති පෙරමුණේ අධ්‍යාපන කඳවුරා අධ්‍යාපන කඳවුරා සහෝදර සහෝදර දන්න අපේ පක්ෂෙන් පන්ති පහ කියලා එකක් කරනවා ජනප්‍රියයි ගොඩක් නේ ඉස්සර කාලේ පොලිසියෙන් අල්ලගත්තම ඔය 80 80ට කාලෙත් ඊට කලිනුත් 70 ගණන් වලත් එහෙම කාලේ අල්ලගත්ත ගමන් අහනවා කියන්නේ මොකද තෝ පන්ති කීයක් කරලා දෙනවද කියලා එහෙම තමයි අහන්නේ පන්ති පහ පිළිබඳ ඔය රටම දන්න කාරණය දැනුත් කරනවා දැන් ඕනනම් පන්තියක් ඕනනම් කරන්න පුළුවන් පොඩ්ඩක් වෙලාව දෙනවනේ ඒ ප්‍රශ්නයක් නෑ හරි එතකොට ඒ පන්ති පහ කරලා ඉවර වුණාට පස්සේ ඒ අධ්‍යාපනයේ නෙමෙයි පන්ති පහ ගැන අධ්‍යාපනයේ මොකක්ද නෙමෙයි මේ
පක්ෂ සංවිධානගත කරනවා කියලා වැඩක් කරනවා. පක්ෂයට ඇතුල් කරගන්නවා. ඊට කලින් කාවත් ඇතුල් කරගන්නේ නැහැ. ඇතුල් කරගෙන ඉවර වෙලා අපිට සංවිධානයක් කියලා එකක් දෙනවා. ඒක හතර දෙනා ඉන්නවා තියෙනවා පස් දෙනා ඉන්නවා තියෙනවා හත් අට දෙනා ඉන්නවා තියෙනවා කොහොම එහෙම සංවිධානයක් කියලා එකක් අපිට දෙනවොත් අපි ඉතකට කියනවා දැන් අපි සමාජිකයෝ. ජීපකේ සමාජිකයෝ. ඉතින් ඔහොම ටිකක් කාල වැඩ කරගෙන වැඩ කරගෙන වැඩ කරගෙන යනකොට ටිකක් මිනිහා හොඳට වැඩ කරනවා කියලා පෙවුනොත් කැප කිරීම කරනවා කියලා පෙවුනොත් මොකක් හරි දෙයක් යාගේ ගතිකත්වයක් දක්ෂකමක් මොනවා හරි විශේෂත්වයක් ලැබුනම ඔය අපිට නායකත්වය දෙන සහෝදර කරන වැඩේ තමයි ඒ ජාතිය කට්ටිය අල්ලගෙන ගිහිල්ලා ගිහින් දානවා අධ්‍යාපන කඳවුරකට දැන් සහෝදර සහෝදරයලා දැන් අපේ මේ සාන්ත බණ්ඩාර සහෝදරයා එච්.බි. හේරස් සහෝදරයා සමාජවාදී ශිෂ්‍ය සංගමේ නායක විතරක් නෙමෙයි අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලේ නායක විතරක් නෙමෙයි අපේ පක්ෂයේ දේශපාලන මණ්ඩලයේ නායකයෝ ඒ ශිෂ්‍ය කාලෙන් පස්සේ ඒ කටයුතු වලින් පස්සේ හරි මේ කවුරුත් ආවේ ඔය පාරේ තමයි පන්ති පහ කරන්න නෑ දෙන්න බෑ දැන් වෙන පක්ෂ ගත්තොත් සහෝදර සහෝදරයෝ දන්නවා කෙලින්ම උඩින් නායකයා එමෙන්න ඕන තරම් නේ කෙලින්ම නායකයා ඒකලෝ නායක මණ්ඩල කෘත්‍යාධිකාරී මණ්ඩලේ ආවල් මණ්ඩලේ ආවල් මණ්ඩලේ ආවල් මණ්ඩලේ දැන් අපේ පක්ෂේ එහෙම නෑ ඔහොම තමයි එන්නේ ඉතින් ඔය දින හතේ අධ්‍යාපන කඳවුරට ගියාට පස්සේ දැන් ඔන්න අපි බිම වාඩි වෙලා ඉන්නවා ආව ප්‍රින්සිපල් සංවිධායකකව මෙයා තමයි ප්‍රින්සිපල් මේ පොඩි කොල්ලේ අපේ සහෝදරේ දැන් ප්‍රින්සිපල් අපි මෙතර කල් දැනගෙන ප්‍රින්සිපල්ලා කියන්නේ අම්මා ඔයගොල්ලෝ දන්නවා ඉස්කෝල වල මෙතර මේ අපේ ඉස්කෝල වල සහෝදර සහෝදරියෝ ඉන්නෝ නේ අපි ඉස්කෝල යන කාලේ ලබු දෙනිය කියලා සර් කෙනෙක් හිටියා ප්‍රින්සිපල් හරි එයා ඉස්කෝලේ වටේ අර පැත්තෙන් එනකොට අපි අනිත් පැත්තෙන් දුවන එක තමයි අපේ ජොබ් එක ඒ වගේ අපි දැකලා තියෙන එකේ ප්‍රින්සිපල් ලා හරි මෙන්න ආව ප්‍රින්සිපල් කෙනෙක් හරිද ඇවිල්ලා දැන් අපෙන් ඇහුවා දැන් අපි වාඩි වෙලා යා දැන් කොහොමද මේ මෙතන පරිපාලනය යන විදිය කියලා නැගිටින්න ඕන වෙලාව කියලා නිදින වෙලාවල් කියලා කන්නේ බොන්නේ කොහොමද කියලා මේකේ විනය පවත්ත යන්නේ කොහොමද කියලා ඔක්කොම කියලා ඉවර ඇහුවා එකක් ඇයි ඉගෙන ගන්න මමත් දැන් ඕඩියේ පන්ති ඉඳන් උසස් පෙළ දක්වා ඉස්කෝලේ ඉගෙන ගත්තා විශ්වවිද්‍යාලවල කියලා නෑ මම හුඟක් අය තංගන ලාල්කන්ද විශ්වවිද්‍යාල පොරක් තමයි කියලා මගෙන් අහලත් තියෙනවා එම අහලා දෙනවා මං ගිහිල්ලා දෙන ඔක්කොටම ඉගෙන ගන්න නෙමෙයි දේශපාලන වැඩවලට ඔය සාහිත්‍ය උත්සව වලට සම්මන්ත්‍රණ වලට එහෙම ගිහිල්ලා දෙනවා හරි එතකොට කවදාක්වත් ඉස්කෝලේ කාලේදී මම හිතුවෙත් නෑ ගුරුවරයෙක් කියලා දුන්නෙත් නෑ කවුරුත් ඇහුවෙත් නෑ ඇයි ඉගෙන ගන්න කියලා දැන් ඔයගොල්ලන් ඇහුවොත් ඇයි ඉගෙන ගන්න දොස්තර කෙනෙක් වෙන්න ඒ කාලේ එහෙම උත්තර තිබුණා එහෙම දැනුත් තියෙනවා ඇයි ඉගෙන ගන්න දොස්තර මහත්තයෙක් වෙන්න නේ දැන් දොස්තර මහත්තුරු ගැන බලන්නකො කල්පනා කරලා ටික දෙනෙක් කර අනිත් ඔක්කොම ගත්තොත් ලෙඩුන්ව මරාගෙන කන අය නේද ඉන්නේ 100ට වැඩි වැඩි සංඛ්‍යාවක් දොස්තර මහත්තුරු ගත්තොත් හරිද ලෙඩුන්ව ආයි අනුකම්පා විරහිතව ප්‍රස් එක සුද්ධ කරනවා පස්සේ සුද්ධ කරනවා ගියොත් අර ටෙස් එක මේ මොකද්ද අර පරීක්ෂණේ මේවා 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 ඔක්කොම ලියනවා ඔක්කොම ලියනවා ඔක්කොම ගවන්න ඕන හරි දැන් තව සමහරව ඉන්නවා මේ ඉගෙන ගන්න කවුද නීතිඥ මහත්තෙක් වෙන්නේ ඕන්න අනිත් බඩු ටික ඒ කියන්නේ අසරණ භාවයට පත්වලා යන මිනිස්සු වර්ග දෙකන්නේ මේ ලෙඩ වෙලා යනවා දොස්තර කෙනෙක් ළඟට අසරණ භාවයට පත් වෙන මොකක් හරි ප්‍රශ්නයක් කියලා යනවා නීතිඥයෙක් ළඟට දෙන්නත් එක්ක දෙගොල්ලොත් එක්කම කොහොමද දෙන සුද්ධේ හරි අපිට හිතා ගන්න බැරි විදිහට සුද්ධ කරනවා හැමෝම නෙමෙයි හරි එතකොට ගුරුවරයෙක් වෙන්න ඉගෙන ගන්නවා තමාරු නර්ස් කෙනෙක් වෙන්න ඔහොම තමයි ඉගෙන ගන්න මොකටද කියලා අහුවම
ගොඩක් වෙලාවට දෙන උත්තරේ දැන් මේ ආපු ප්‍රින්සිපල් සහෝදරයා සරමක් ඇඳලා ෂර්ට් එකක් දාලා ඒ කාලේ ටෙලිෆෝන් එහෙම නැහැ ඒක මොකක් වන්ද දැන් අපේ අතේ හැමතිස්සෙම ටෙලිෆෝන් එකක් තියෙනවනේ හරි කිසංග ශරීරයක් තියෙන සහෝදරෙක් ආවා ඇයි ඉගෙන ගන්න කියලා අපෙන් ඇහුවා තම ඕගොල්ලන්ගෙන් උත්තර මට අර උත්තරේ නම් එපා දොස්තර වෙන්න ඉංජිනේරුවා වෙන්න ඈ එහෙම නැත්නම් නීතිඥ මහත්තයා වෙන්න ඈ ඒක මේ ඕන මොඩෙක් කියන කතාවක් මුරු ඕන කෙනෙක්ගෙන් අහලා බලන්න ඈ ඒක මේ ඒක ඒක හරි සම්ප්‍රදායික කතාවක් අධ්‍යාපනයේදී මගේ ජීවිතේ සම්ප්‍රදායක ආකල්පය කැඩුවේ ඒ ප්‍රින්සිපල් ඒ ජීවිතේ සහෝදරයා ඇයිගෙන ගන්න කියලා ආලයා එයා ඊට පස්සේ එක එක නේද අපි එක එක જાති කිව්වා ඊවසේ එයාගේ පුතේ තමයි ඉගෙන ගන්න ලෝකය තේරුම් ගන්න දැන් ඕගොල්ලන්ගෙන් ඔය උත්තරය අහුවොත් දෙනවද දෙන්න ඕන ඊට පස්සේ මොකටද ඉගෙන ගන්න ලෝකය තේරුම් ගන්න ඒක තමයි ඉගෙන ගන්න ඇයි මොකටද ඇයි තේරුම් ගන්න ලෝකේ යහපත් ලෙස වෙනස් කරන්න සකස් කරන්න. ඒකට දොස්තරලත් ඕන. ඒකට ඉංජිනේරුවත් ඕන. ඒක වෙන කතාවක්. හරි. ඒකට නීතිඥ මහත්තුරුත් ඕන. අපේ අතුල වගේ අතුල සමරකෝ ආචාර්යතුමා වගේ අය ඕන. අපේ කරුණාත්න ඇතතුමා වගේ අය ඕන. ඇත්ත. හරි. එදා තමයි මගේ ඔළුවට හරි. මෙතෙක්කල් ලැබපු අධ්‍යාපනයයි ලැබිය යුතු අධ්‍යාපනයයි පිළිබඳ වෙනස් අවබෝධයකින් හිතන්න අවස්ථාව ලැබුණු පළවෙනි මොහොත. එදා වෙනකන් අවුරුදු ගාණක් ඉස්කෝලේ ඉගෙන ගත්තත් එහෙම හැඟීමක්වත් අදහසක්වත් ජීවිතේට කියපු ගුරුවරයෙක්වත් ප්‍රින්සිපල් කෙනෙක්වත් යාළුවෙක් මිත්‍රයෙක්වත් කවුරුත් හිටියේ නැහැ. ඉතින් මේක මට ලොකු ආස්වාදයක්. මොකටද ඉගෙන ගන්න? ලෝකේ තේරුම් ගන්න. ඒ මොකටද? लोके वडात यहापत् मे समरण सहोदर सहोदरयान वीरवरुण वीरवरियान जीवित परित्याग करे मुकटदे वडात यहापत् लोके सकस्करण वेच्च अरगलेदी ए वेनुवेन करपु सटनेदी तमाई मे सीलु दिना जीवित परित्याग करे एगोलु इगन गत्ता लोके तेरुं गत्ता ඉස්කෝලේ ඉගෙන ගත්තා ආවා අපි හිතනවා අරකේපු පාසල් වලනුත් ඉගෙන ගත්තා එහෙම ඉගෙන නොගෙන ඉන්න බෑ දැන් දේවප්‍රිය සහෝදරයා මේ සමාජවාදී ශිෂ්‍ය සංගමේ ජාතික සංවිධායක අර ටික පාස් කරලා එන්න නැතුව එන්නම බෑ කොහොමත් ඔය කඳවුරු ගිහිල්ලා කට්ට කාලා රැග් එක දීලා ඒවැදී ගෙනල්ලා තියෙන්නේ අපි හැමෝම ආවේම විශ්වවිද්‍යාල වල මොන රැද්දනේ उत्तुंग इंजीनियर नहीं कैप करा चिमाल कैप करा मैं हम कैप करा अपे पक्ष नायक रोहन विजय लोके तेरू गत्ता लोके विनस्कर वड़ा त्या पत्र से गेल हित तमंगे वही उपाध्य अतर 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 लोके वड़ा म යහපත් ලෙස සකස් කරන්න අවශ්‍ය කරන විෂය තෝරගත්තා මොකද්ද දේශපාලනය ලෝකෙ හැදුවේ දේශපාලනයෙන් ලෝකෙ නැති කරෙත් දේශපාලනය දැනට වර්තමානයේ ලෝකෙ කොහේ හරි හොඳ තැනක් තියෙනවා නම් ඒක කරලා තින්නේ දේශපාලනයෙන් නරක තැනක් තියෙනවා නම් ඒක කරලා තින්නේ දේශපාලනයෙන් වෘත්තින් අතර වැදගත්ම වෘත්තිය මොකද්ද කියලා ඇහුවොත් අපිට කියන්න පුළුවන් වෙන නොබිය දේශපාලනය
ඒක තමයි වෘතීන් අතර තියෙන වැදගත්ම වෘතිය දේශපාලනේ හැබැයි ඔයගොල්ලෝ අපි දන්නවා උගත්තු බුද්ධිමත්තු අපේ ලංකාවේ ගත්තොත් දේශපාලන දෙනවද එන්නේ උගත්තු එන්නේ යම් පිරිසක් ඉන්නව සම්බන්ධ වෙනව ඇයි දේශපාලනය කියලා කියන්නේ ලාංකීය සංස්කෘතිය ඇතුලේ පය තමන්ඩ බැරි තරමට ජරා ජීර්ණ වෙච්ච මඩ වලක් කුණු ගොඩක් බවට පත්ලා තියෙන නිසා අපේ හැර එම පත්ලා තියෙන නිසා උගත්තු බුද්ධිමත්තු මේ දේශපාලනයේ කියන ශ්‍රේෂ්ඨ වෘත්තියට උත්තුංග වෘත්තියට කකුල තියන්නේ පය තියන්නේ පැත්තකට වෙලා ඉන්නවා ඒක අපේ සමාජයේ ලොකු ප්‍රශ්නයක් ඉතින් කොහොම හරි ඔයගොල්ලන්ට පුළුවන් නම් උත්තරයක් දෙන්න ඇයි ඉගෙන ගන්න ලෝකේ තේරුම් ගන්න මොකටද තේරුම් ගන්න වඩාත් යහපත් ලෙස හදන්න වෙනස් කරන්න ඒ සඳහා සුදුසුම වෘත්තිය මොකද්ද ඒ සඳහා ඔබ තෝරගන්නේ මොකද්ද කියලා ඇහුවොත් දේශපාලනය කියලා කියන්න පුළුවන් නම් ඔබ සමාජවාදී ශිෂ්‍ය සංගමේ ශ්‍රේෂ්ඨතම සමාජිකයෙක් ඔබේ අරමුණු හොඳයි ඔබේ අරමුණු හොඳයි මන් දන්නේ මේ උත්තරය දෙන්න පුළුවන් අය එහෙම හිතපු අය එහෙම කල්පනා කරපු අය කොච්චර ප්‍රමාණයක් ඉන්නවද කියලා ඔබ නැගිට හිස නමා අද සමරපු මේ සියලු සහෝදර සහෝදරයන් අන්න ඒ උත්තරය දෙන්න පුළුවන් වෙච්ච සහෝදර සහෝදරයන් एक सत्य जनता विमुक्ति पर मुने शिष्य व्यापारे समाजवादी शिष्य संगमे जनता विमुक्ति पर मुने अरमुन समाजवादी मैंने मुख्य मे अभी वेदिका वे कथा कर मिथिन टेबिल कथा कर अभी ये साहित्य වැඩකට සම්බන්ධ වුණා කෙටි කතා සංග්‍රහයක් එලි දක්වන වැඩකට මේ සීතක්කත්වයකට සම්බන්ධ වුණා හරි ඒ කොයි දේ කරත් පෝස්ටරයක් ගැව්වත් පත්‍රිකාවක් ගැව්වත් බෙදුවත් පාර්ලිමේන්තුවේ ගිහිල්ලා අද සයිටම් එක ගැන සාකච්ඡාවක් තියෙනවා පාර්ලිමේන්තුවේ ඒක ගැන කතා කරත් වෘත්තීය සමිති කරත් හරි කොහේ මොන වැඩේ කරත් ඒ ඔක්කොම පිටිපස්සේ තියෙනවා අපේ මේ අරමුණ बलवेग संविधान समाजवादी कामकार संघ में संघ में संबंध निश्चित अरमुनाग मुकद समाजवादी එතකොට සමාජවාදය වෙනුවෙන් අපිට අවශ්‍යයි රාජ්‍ය බලය අවශ්‍යයි නැතුව සමාජවාදය ගොඩනගන්න බෑ ඒ නිසා අපේ ඉලක්කය රාජ්‍ය බලය අපේ ඉලක්කය රාජ්‍ය බලය සහෝදර සහෝදරයාලාටි ඒ කාලේ කියනවා අපි අහලා දිනවා රෝහණ විජේවීර සහෝදරයාට තිබ්බලු රාජ්‍ය බලය පිළිබඳ තණ්හාව අහලා දිනවද නැහැ රෝණ විජේ සහෝදර අර්ධපුරු රාජ්‍ය බලය පිළිබඳ තණ්හා තණ්හාව කියන වචනේ පැත්තක දාන්නකෝ අපේ අරමුණ සමාජවාදය නම් සමාජවාදය අරමුණු කරගත් කිසිවෙකුට රාජ්‍ය බලය සම්බන්ධ ඉලක්කය අත්තරින්න බෑ ඒක මූලික කරගෙනම තමයි දේශපාලනය කරන්නේ ඒක මූලික කරගෙන අර කීප ඕනම වෘත්තීය සමිති ව්‍යාපාරයේ ශිෂ්‍ය ව්‍යාපාරයේ තුල තියෙන බහුජන ව්‍යාපාරයේ ඒ කියන්නේ අන්තරේ හරි අනිකුත් තැන්වල තරුණ සංගමේ මේ ඔක්කොම හරි අපේ ඉලක්කයක් තියෙනවා ඉලක්කය තමයි රාජ්‍ය බලය සහෝදරුන්ට සහෝදරයන්ට පිළිගන්න වෙනවා මේ මියගිය අපි වීරවරු හැටියට සමරන ඒ සහෝදර සහෝදරයන්ට මේ ඉලක්කය තිබුණා කියලා ලෝකේ තේරුම් ගත්තා ලෝකේ වෙනස් කරන්න ඕන කියලා තේරුම් ගත්තා හොඳ විදියට
एक समाजवाद उत्तर तेरूंगा राज्य बल होना तेरूंगा राज्य बल इलाक सटन सहोदर सहोदरी अन्मे अध्यापन शेष अरगले तुलदी वत एक अतर कर साहित्यम में सहोदर सहोदरी धन ममत पाऊ के काले दैनु लोकु उनंदुअ दक्कन सह सटन इतरा तनकी इतरा यम प्रमाण आंडुए बिल्ल मिरकला खनिंगल होल उत्तरे लागन तेनट मे आयतने वाहन निश्चित उत्तरे सटनट नायक दीपके पक्षे विनवे पक्षे मगपिन्वीम यटते अरे अंतरे विनम सटन गिया राजी वैद्य संघ में तव सटन विनम गिया पार्लिमेंट अभी यम मतवादी अरगे सागमंगिया विध देवल कर ඔය ඔක්කොම එකට එකතු කරලා කරා යම් මොහතකදී අරගල ජනපෞර කියලා සංවිධානයක් නිර්මාණය කරලා ඒකට සැලකියුතු දායකත්වයක් අපි දුන්නා පක්ෂේ පැත්තෙන් අපේ ශිෂ්‍ය ව්‍යාපාරය පැත්තෙන් දුන්නා සමාජවාදී ශිෂ්‍ය සංගමය ජනපෞර තුල ප්‍රබල වැඩ කොටසකට සම්බන්ධ වුණා නමත් සම්බන්ධ වුණා පක්ෂේ විදියට හරි එතකොට අපි දවන්ත අරගලයක් සාමූහිකව අපි තනියම නෙමෙයි ගොඩක් පිරිස සමග එකට එකතු වෙලා ඒක සංයුක්ත කරන්න ඒ සටන අපේ කරුණා සහෝදරයා කිව්වා ශිෂ්‍ය ව්‍යාපාරය අද පොදු සමාජ අරගලයට නායකත්ව දෙන්න සමත් වෙලා නැහැ එදා තිබුණා කියලා ඇත්ත අද ලාංකේය ශිෂ්‍ය ව්‍යාපාරයට මේ සමාජයේ සටන් කරන පොදු බලවේගය එක තැනකට ගන්න බෑ අසමත් වෙලා දෙනවා අද අන්දරේට බෑ धवलपत्रिका एवं राहसिकत विन क्रम वर्ड टिक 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 दैंग अविल लदीन दैम बलुत अध्यापन दौल पत्रिका दिव्य सहन प्रमाण अपूर्वट रटा तो क्रियात्मक अब यदा एक पास तल्लु करा हिम कर पूर्वा गुण जे आर जयवर्धन महत्या अपे रटे यदा से हेत्त हतट कालीन सिरिमा बंडार नायक मेथिनीय करण खाले कम्युनिस्ट पक्षे समसमाज पक्षे गहल पांडन का हिटियाे एगोलो एलियट बेसा यम अंतिम अवस्था वे नमूत एगोलो रटे करगन के संवृत आर्थिक गेल एक अध्यापने में मुनाऊना तो अध्यापने दिन प्रश्न है अभी तीसोल काले अपे दिमापे अंत लोक वेदमग्न है अध्यापने लोक वेदमग्न है इतम पड़ी भाई ए ट्यूशन के लिए महालोक कतंत्र तिब्बेने हेमे काकने पासल तम अध्यापने प्रधान तेन दिन दिमापे अंत मुल जीवित काल हम करवादी वेडी पंगुआ वेदंकर अध्यापने धर्वांगे अध्यापने अपे दिमापे ओन दे अकरण नुकर आज्ञे मुकद अपे पानी दुनोत्तर विन विन अपने उत्तर अज्ञा अपे निर्धन पानी दुप्पा दिमापियांगे दुप्पा धर्वांट कुंदकिन अड़ुतरमी यंता हरि मावतक विवर करवती अद्यापने लादुन्नोत्तर अपे दिमापियांग यदा सत्य ओणमदे अकर नुकर आज्ञा जीवित काले वेडिम कैपक्रीम दिमा उपयोग अपे अम्मत करे हेम दम हेम कर अरव कर दिन वेड कर लम इंटू गण तपे पावल मंग एर कटी उपाधि गिया कैंपस गिया रे गिया मे गिया उम्म पौजल के जीवित गत कर मंग अपने लम नदी मम्मी बुध वेड कर अरे इतना मैं क्या हत हतट खाली
තිබුණනේ මේ සංවෘතාර්ථකය කියලා එකක් තිබ්බේ රටේ පිටරි බඩු ගේන්නේ අපි අපි හදා ගන්න ඕන නිෂ්පාදනය කර ගන්න ඕන හරි ඉතින් එක එක දේවල් හැදුවා පැන්සල හැදුවා පැන්සල හැදුවා මින්රන් කුරක් ගැහුවා ලී කැලි දෙකක් කලවලා එව්වා මේරි ශ්‍රී ලංකා හරි අමාරු වැඩක් නෙමෙයි සරල දෙයක් ඒක ආවා අපි ඉස්කෝලේ යනකොට එක්සයිස් පොතක් ආවා දිගාරනකොට පිදුරු ගඳයි පිටුවල තැන් තැන් වල තියෙන පිදුරු කෑලි හැබැයි ආවා දහය පොතු හැබැයි ආවා හරි ඔහොම ගොඩක් කියන්න පුළුවන් හැබැයි ඒක ඒගොල්ලන්ට කරගන්න බැරි වුණා ඒගොල්ලන්ට එහෙම කැපකිරීමක් උනන්දුවක් ලොකුට තිබෙන්නේ නැති නිසා ඊළඟට මොකද උනේ 77න් පස්සේ මේ අපේ සහෝදර සහෝදරියෝ මේ අපි සමරණ අපේ සහෝදර සහෝදරියෝ ඝාතනයේ ලක් වෙච්ච පාලනය කියලා කියන්නේ ආර්ථිකේ විවෘත කරා සංවෘත ආර්ථිකේ විවෘත ආර්ථිකයක් කරා විවෘත ආර්ථිකයක් බවට පත් කරා ඊට පස්සේ පැන්සලද අරගද මේ ඒ විවෘත ආර්ථිකය කරන්න යනකොට ඒකට මිනිසු විරුද්ධ වෙන හින්දා මිනිසුන්ගේ දේවල් කපාදු වෙන හින්දා මිනිසුන්ට යම් යම් දුෂ්කරතාවයන්ට මුහුණ දෙන්න වෙන හින්දා පාලකයෝ දැනගත්තා මිනිසු මේකට විරුද්ධව සටන් කරනවා පාලකයෝ මේකට ඒගොල්ලෝ දන්නවා මේකට විරුද්ධව මේ මේ කරන්න යන වැඩේට වැඩිනු මිනිසු පහට බහිනවා සටන් කරනවා එනිසා එදා ජේ.ආර්. ජයවර්ධන හදාගත්ත එකට මුහුණ දෙන්න මොකද අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ඒකට මුහුණ දෙන්න ඒ කියන්නේ සංවෘත ආර්ථිකයක්ව තිබ්බ රට විවෘත ආර්ථිකයක් බවට පත් කරන්න තීරණ අරගෙන ඒ තීරණ ඒක ඔක්කොම අදාළයි අධ්‍යාපනයටද අරකටද ඒ කියන්නේ සියල්ල වෙනද බාණ්ඩ කරන්න මිලදී ගැනීමයි විකිණීමයි හැර වෙන මොකුත් නැහැ එතරයි සියල්ල වෙනද බාණ්ඩ අධ්‍යාපනය වෙනද බාණ්ඩ සෞඛ්‍ය වෙනද බාණ්ඩ ප්‍රවාහණය වෙනද බාණ්ඩ හරි සියල්ල වෙනද බාණ්ඩ බවට පත් කරන ඒ කිරීම අරමුණු කරගත් අර සංවෘත ආර්ථිකේ පැත්තකට දාලා විවෘත ආර්ථිකේ කෙනෙක් ගත්තා. ඕකට යනකොට රටින් එනවනේ දේශපාලන අරගලයක් සටනක්. වළක්වන්න බෑ. එනිසා ඒකට මුහුණ දෙන්න තමයි ඔය අද සාකච්ඡා කරන අද අපේ පක්ෂයේ විජිත හිරත් සහෝදරයාගේ නමින් පාර්ලිමේන්තුවට දාලා තියෙන පෞද්ගලික මන්ත්‍රි යෝජනාවක අද රටේ ප්‍රධාන දේශපාලන සාකච්ඡාවක් 20 වෙනි සංශෝධනය විධායක ජනාධිපති අයින් කරන්න ඕන. ක්‍රමය. පාර්ලිමේන්තු ක්‍රමයකට යන්න ඕන. පාර්ලිමේන්තු ආණ්ඩු ක්‍රමයකට යා යුතුයි. එතකොට එදා ජේ.ආර්. ජයවර්ධන රනිල් වික්‍රමසිංහල එදා ඒ අලුත් ආණ්ඩුකම ව්‍යවස්ථාව ගෙනාවේ විධායක ජනාධිපති ක්‍රමය පාර්ලිමේන්තුවෙන් ආය වැඩ කරන්න බෑ. පාර්ලිමේන්තුවේ බහුතරය ආවෙ නැත්තම් වැඩේ කරන්න බෑ. මන්ත්‍රීවරු මොන බම්බුවක්ද? මන්ත්‍රීවරු ටික ඔක්කොම හාල්පාරුව බවට පත් කරා. තනි කරම හිස් කොළවල අස්සන ගහලා කොළ ගත්තා. ඉල්ලාසිමෙලිය මොන වෙලාවක ලියන්න පුළුවන් උඩින්. හරි. ඇයි එහෙම කරේ? අර සංවෘත ආර්ථිකය වෙනත් ආර්ථිකයකට මාරු කරනකොට මිනිසුන්ට වදිනවා රිදෙනවා. රිදෙනකොට සටන් කරනවා අරගල කරනවා ඒව මර්ධනය කරන්න ඕන. ඒකට ශක්තිමත් බලයක් ඕන. ඒකට ඒක ගෙනාවේ. හරි. මට කියන්න ඕන කාරණේ මෙන්න මේකයි. අන්න ඒකෙදී එදා ජේ.ආර්. ජයවර්ධනලට කම්කරු ව්‍යාපාරය මර්ධනය කරන්න පුළුවන් වුණා මුලින්ම 80 ජූලි වර්ෂනේ කම්කරු ලක්ෂයක් රස්සාවලින් එළියට දැම්මා ලාංකීය උරුසමිති ව්‍යාපාරය කියන්නේ ඔයගොල්ලෝ දන්න ශක්තිමත් ව්‍යාපාරයක් ඒක ශිෂ්‍ය ව්‍යාපාරයකට වඩා ශක්තිමත් යුගයක් නියෝජනය කළා ලාංකේය කම්කරු පන්ති ව්‍යාපාරය 1980 ලාංකේය කම්කරු පන්ති ව්‍යාපාරය මුළුමනින්ම පොඩිපට්ටම් කරා අර ඌමනාවට පොඩිපට්ටම් කරා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පෙරදිලා තිබ්බ 77 ආසන 8ට බැස්සා නන්නත්තර වෙලා ගියා ගියාරට 6-5ක ශක්තිමත් පාර්ලිමේන්තු බලයක් හදාගත්තා එනං ඒගොල්ලෝ කරන වැඩේට
විරුද්ධ යම් සටනකට එනවයි කියලා ඒගොල්ලෝ හිතුවා නම් ශ්‍රී ලංකාවේ ඒගොල්ලෝ ශ්‍රී ලංකාවකට මට්ටම් කරා. මැදිනගේ ප්‍රජා අයිතිය තහනම් කරා. ශ්‍රී ලංකාවක් නැහැ. ශ්‍රී ලංකාවක් නැහැ. අපි ශ්‍රී ලංකාවේ කට්ටියද කියන පුළුවන් නම් 78 77 ওই කාලෙත් එක්ක ඉස්සරහට එනකොට ශ්‍රී ලංකාව එක කරපු අරගලයක් අපිට කියන්න කියලා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. ශ්‍රී ලංකාව එකක් නැහැ. හොයාගන්න නැහැ. කම්කරු ව්‍යාපාරය මර්ධනය කරා. වමේ දේශපාලන පක්ෂ මර්ධනය කරා. හරි. මර්ධනය කරද්දි අපි ජනතා විමුක්ති පෙරමුණ පක්ෂයක් විදියට ඒත් සටන අත්හැරියේ නැහැ. जेआर जयवर्धन के लाइसन होना आप देशपालने कर आगे लाइसन होने देशपालने कर अभी तहन करा ना अभी तहन या देशपालने करा यदा अद तहन करो अद कर आगे वाले लाइसन होने देशपालने कर इतना मट किया नोड़े देशपालन पक्ष हकी मर्दने मेदे ये जेआर जयवर्धन लगे रणिल विक्रम सिंह लगे විවෘත ආර්ථික ප්‍රතිපත්ති යටතේ සියල්ල වෙළඳ බාන්න බවට පත් කරගෙන අධ්‍යාපනයත් පොඩිපට්ටම් කරගෙන යන ගමනට එරෙහිව දේශපාලන පක්ෂයක් විදියට අභීතව නැගී ඉස්සෙල්ලා තහනම් කරත් සටන් කරන්න පුළුවන්කම තිබ්බේ ජනතා විමුක්ති පෙරමුණට විතරයි වෙන එක පක්ෂයක්වත් නැහැ කියයි අපි අරග කරා මේක කරා අරග කරා කියලා හරි වෙන කවුරුත් නැහැ ඒ වගේම ඊළඟ තැන මොකද්ද ඊළඟට උර්සව ව්‍යාපාරිවරයි අනිත් ව්‍යාපාරිවරයි ඔක්කොම මට්ටම් කරලා දාද්දී ශිෂ්‍ය ව්‍යාපාරයට විතරයි පුළුවන්කම තිබුණේ ජේආර් නගේ ඒ දුෂ්ට පාලනයට එරෙහිව අධ්‍යාපනය සම්බන්ධ අයිතිය වෙනුවෙනු කූපම් පොත කපනකොට ඒ අයිතිය වෙනුවෙනු අනිකුත් ජනතාවගේ අයිතිවාසිකම් වෙනුවෙනු සටන් කරන්න ශක්තියක් ධෛර්යයක් තිබුණු ප්‍රබලම ව්‍යාපාරය ශිෂ්‍ය ව්‍යාපාරය විතරයි ලංකාවේ තිබුණේ ඒවට නායකත්වය දුන්නේ අද අපි මේ සමරන සහෝදර සහෝදරිය මෙන කවුරුත් නෙමෙයි මර්ධනය ආවා තහනම් කරා හඹාගෙන ගියා අත්තනම් උඩ ගත්තා මරලා යම්මා තව නායකයෙක්පත් වුණා සමහර නායකයෝ මාස දෙකයි ඝාතනය කළා වැඩේ අත්හැරියද වැඩේ අත්හැරියේ නැහැ එහෙනම් ලංකාවේ දේශපාලන පක්ෂයක් විදිහට ජනතා විමුක්ති පෙරමුණක් පොදුජන ව්‍යාපාරයක් විදියට ශිෂ්‍ය ව්‍යාපාරයක් පමණයි එදා අභීතව රනිල් වික්‍රමසිංහලාගේ ජේ.ආර්. ජයවර්ධනලාගේ දුෂ්ට ආර්ථික ප්‍රතිපත්තියටත් ඒහා බැඳුණු දේශපාලන ප්‍රතිපත්තියටත් එරෙහිව සටන් කරන්න ශක්තියක් තිබුණු එකම ව්‍යාපාර දෙක මේ දෙක අතර අන්තර් සම්බන්ධිකුත් තිබ්බා අන්තර් සම්බන්ධිකුත් තිබ්බා ඒකයි මං කිව්වේ මේ සමහරු මේ නායකයෝ जनता विमुक्ति प्रमुख शिष्य व्यापारी नायक सामाजिक ये समारोह शिष्य व्यापारी बहुजन आयतने वेच अंतर्विश्वविद्यालय शिष्य बल मंडली केंद्र करो पशुकालीन जनता विमुक्ति प्रमुख देशपालन मंडल सबिको मध्यम कारक सबिको जे आर जयवर्धन यदा देशपालने इदिरिपत् करपु जनता विसराट गिनापु अभियोगेट मून दीपु व्यापार देकक एकक शिष्य व्यापार अनिक देशपालन पक्षयक्रियेट जनता विमुक्ति पेरमुण उत्तराय दिब्बे अनित ओक्कोम दुर्वलाय समहारु जे आर यटत् वुणा जे आर लगे पस्से गिया दनिन वडन ओय समहारु वमे पक्ष कियला कियनेवा यटत् वुणा बार वुणा गिहिल्ला හරි අපි ආයේ විප්ලව කරන්න යන්නේ නැහැ සටන් කරන්න යන්නේ නැහැ කියලා. එහෙම වුණා. දැන් අද අපි බලන්න ඕන මොකද්ද? අදත් තිනෝ මේ ධනපති පාලනය අදත් රණිල් වික්‍රමසිංහලා ඉන්නවා තව අලුත් අයත් ඉන්නවා පාලන ක්‍රමයක් තියෙනවා. අද අපි ඉස්සරහට ඒගොල්ලෝ අපිට දෙන අභියෝගය මොකද්ද? මේ සහෝදර සහෝදරයෝ ඉස්සරහට දාපු අභියෝගය මොකද්ද? इतना अभी एक दान ये सहोदर सहोदर इसराू अभियोगे दानो एक अभियोगे मुन दूना मैं दी हूना सटन करा जीवित परित्याग करा समारोह समारोह जीवत्ते नो जीवित परित्याग करा तमंग इसराट अभियोग का वट पास
ඒකට එරේව අරගල නොකරන ජනතාවකින් ඇති වැඩක් නැහැ. ඇති වැඩක් නැහැ. දැන් කැපටි බොල්ලට ප්‍රශ්නයක් ආවා ඉතිහාසෙ. දැන් සුද්දොත් එක්ක. පුරාම පුලාට ඉස්සරහට අභියෝගයක් ආවා. අභියෝගයක් ආවා. විදේශ සමුදාවක් රටේ හිටියා. රට යටත් කරලා තිබ්බා. රටේ පාලකයෝ දන ගහලා තිබ්බා. ඒගොල්ලෝ සටන් කරා. අපි 1987 ඒ වර්ගයේ සටනක් කරා. ඔයගොල්ලෝ දන්නව. රටේ පාලකයා ජේ.ආර්. ජයවර්ධන. ඉන්දියාවේ රජීව් ගාන්ධි ඉස්සරහා දන ගැහුවා. යටත් වුණා. පාලකෙක් විදියට. ඉන්දියානු හමුදාව ගුවනින් ඇවිල්ලා අපේ ගුවන් සීමාව උල්ලංඝනය කරා. මේ ශිෂ්‍ය අරගල යන කාලේ. රාගම පෞද්ගලික වෛද්‍ය විද්‍යාල නිරේව සන්න යන කාලේ ශිෂ්‍ය අරගලයක ඉන්න කාලේ දේශපාලනයේදී ආවා තවත් තත්ත්වයක් මොකද තත්ත්වේ ඉන්දියානු හමුදාව ලංකාව ආක්‍රමණය කරා යම් කිසි රටක දේශ සීමාවක් ඒ රටේ අනුමැතියකින් තොරව වෙනත් රටක හමුදාවක් ඇතුල් වෙනවනම් අනවසරයෙන් ඒකට කියන්නේ මොකද්ද ආක්‍රමණය එදා ඉන්දියානු හමුදාව ලංකාව ආක්‍රමණය කරා පරිප්පු දැම්ම කියලා කියන්නේ ලංකාවේ සාහිත්‍යයේ අද කතාවක් වෙනවා කෙල්ල කොල්ල අතර මාර පරිප්පුවක් කියවා බං කියලා පරිප්පු කතා වෙන්නේ ඔන්න ඔය ඉන්දියාවෙන් පරිප්පු දැම්මට පස්සේ ඊට කලින් ලංකාවේ ජනවාරි පරිප්පුවක් කියවා කියලා වචනයක් නැහැ එහෙම එකක් නැහැ මාර පරිප්පුවක් කියවා බං කියලා නේද හොඳම එක මොකද්ද ඇට නැති පරිප්පු රජීව් ගාන්ධි ගිවිසුමකට දන ගහලා වැඳලා පුදලා අත්සන් කරා ඔය රනිල් වික්‍රමසිංහලගේ පාලනය කාලේ වැඳලා පුදලා අත්සන් කරා අත්සන් කළා යටත් වුණා ඊට පස්සේ ඉන්දියන හමුදාවට තොගපිටින් නිලවශයෙන් එන්න අවසර දුන්නා බලහත්කාරයෙන් ආක්‍රමණය කරලා යටත් කරලා ගිවිසුමක් ගස්සගෙන ගිවිසුමට අනුව නිලවශයෙන් එන්න ගත්තා ඊට පස්සේ නැව්වලින් ආවා නැව්වලින් ආවා දැන් මොකද මේ වෙන්නේ මේ අධ්‍යාපන වෙනු අරගලයක් යනවා සටනක් යනවා නිදාස අධ්‍යාපනයේ පෞද්ගලික වෛද්‍ය විද්‍යාලයට එරේ සටනක් යනවා ඒ අතර රටේ පාලකයා දන ගහලා යටත් වෙලා රටත් පාවලා දෙනවා ඉන්දියාවට ගිවිසුමකින් ඊට පස්සේ ඒකට රේව සටනක් වෙනවා මට මෙතන කවුරු හරි කියන්න ඔය අපිට විරුද්ධෝ දේශපාලන අදහස් කියන අයටත් මං අහනවා විදේශ හමුදාවක් රටත් යටත් රටක් යටත් කරගෙන ඒ රටේ පාලකයව දන ගස්සලා ගිවිසුමකටත් අත්සන් කරගෙන ඒ ගිවිසුමට අනුව ඒ රටේ හමුදාව නිල වශයෙන් රටට ඇතුළත් වෙලා ඒ ගිවිසුම යටතේ ඒ රටේ හමුදාවට ක්‍රියාත්මක වෙන්න තියෙන බලය සම්පූර්ණයෙන්ම නවත්තලා ශ්‍රී ලංකා යුද හමුදාව ගුවන් හමුදාව පොලිසිය ඇතුළු ත්‍රිවිධ හමුදාවට තුවක්කුපත්තු කරන්න බෑ තුවක්කුපත්තු කරන්න බෑ ඒගොල්ලෝ කඳුරවල ඉන්න ඕන ආක්‍රමණික හමුදාවට ඉදිරියෙන් සහ පිටිපස්සෙන් ගාඩ් එක දෙන්නත් ඕන පාර පෙන්නන්න. ඉන්දියානු හමුදාව යන හැම පාරකම මේ කාලේ යනකොට ඉස්සරහා යනවා අපේ යාමියෙක්ෙන් පිටිපස්සෙන් යනවා. එච්චරයි අපේ ජොබ් එක, ඩියුටිය. හරි. හමුදාව නියඳ කරා. රටේ ආරක්ෂාව වෙනුවෙන් දෙන එකතුවක්වත් පත්ුනේ නැහැ. එකම එක හා දෙක කියලා කවුද අඩුතරමින් රයිෆල් එකකින් රජීව් ගාන්ධිගේ ඔළුවට තලි බාන එක්කෙනා හිටියේ ඔගොල්ලෝ අහලාද මේ තත්ත්වයත් එක මොකද උනේ දැම්මට කියන්න රටක් විදේශ සමුදාවක් ආක්‍රමණය කරලා පාලකයව බියවද්දලා ගිවිසුමකට අත්සන් කරගෙන ඒ ගිවිසුම යටතේ වෙන හමුදාවක් රටට ඇවිල්ලා රටෙන් තුනෙන් එකක පාලනය ඒ අතට අරගෙන මූදෙන් 160ක පාලනය ඒ අතර අරගෙන ඇති වෙලා දෙන තත්ත්වයක් ඇතුලේ ඒ රටේ මිනිස්සු සටන් කරන්නේ නැත්තම් උන් මොක්කුද
එහෙනම් අපේ ඉතිහාසයක් මොකටද අපිට? එහෙනම් පුරන් අප්පුලා මොකටද? නේද? කැප්පටි බෙල්ල මොකටද? මොකද්ද කරේ? අපි අමුතු දෙයක් කරේ නැහැ. අමුතු දෙයක් අපේ ඉතිහාසයේ නොතිබිච්ච දෙයක්. අලුත්ම දෙයක් නැහැ. අන්න එදා රටේ ඇති වුණා දේශප්‍රේමී අරගලයක්. මේ දේශප්‍රේමී අරගලයේ වැඩි පංගුවක් ලාංකීය ශිෂ්‍ය ව්‍යාපාරයට කරට ගන්න සිද්ධ වුණා. තමන්ගේ අධ්‍යාපනය අයිතිය වෙනුවෙන් සටන් කරනවට අමතර වශයෙන් රට පාවා දීමට එරෙහිව සටනට නායකත්වය දෙන්නත් එදා ශිෂ්‍ය ව්‍යාපාරයට සිද්ධ වුණා. වෙන ව්‍යාපාර ලංකාවේ තිබ්බේ නැහැ. කම්කරු ව්‍යාපාර නැහැ. ගොවි ව්‍යාපාරයක් තියෙනවා අද ශක්තිමත් අපේ නායකත්වයටද එහෙම ව්‍යාපාර නැහැ. මොකක්වත් නැහැ. ඉතුරුනේ එක පැත්තකින් ජනතා විමුක්ති පෙරමුණයි අනිත් පැත්තෙන් ශිෂ්‍ය ව්‍යාපාරය විතරයි. ශිෂ්‍ය ව්‍යාපාරයට සිද්ධ වුණා එදා රට රැක ගැනීමේ සටනට නායකත්වය දෙන්න මැදිහත් වෙන්න. මේ සහෝදරු එකක් කරට ගත්තා. සහෝදර සහෝදරි. අපි අධ්‍යාපනය ලැබෙමින් හිටපු අය අධ්‍යාපනය අපේ ජීවිතේ එක තිබුණේ. අපේ දෙමෝපියන්ගේ ජීවිතේ එක තිබුණේ අධ්‍යාපනයේ. අධ්‍යාපනයේකට තිබ්බක මොකද උනේ? පළමුව මව්බිම දෙවනුව අධ්‍යාපනය බවට ශිෂ්‍ය ව්‍යාපාරය විසින් පත් කළා. ඉතාම නිවැරදිව මේ ශිෂ්‍ය නායකත්වය විසින් පළමුව මව්බිම දෙවනුව අධ්‍යාපනය ගැන සටන් පාඨය ඉදිරියට ගෙනාවා. රට පාවා දීලා තිබ්බ තත්ත්වයක් ඇතුලේ. ශිෂ්‍ය ව්‍යාපාරයේ මේ අධ්‍යාපනය ගැන කතා කර කර හිටියා විතරක් නෙමෙයි. බලන්න සටන් පාඨය මාරු කරා. අපි මේගොල්ල සමරන්නේ ඒකයි. මේ දේශප්‍රේමී ශිෂ්‍ය නායකයෝ එක මාරු කරා. මට මතකයි 94 න් පස්සේ අපේ වර්තමාන ලේකම් සහෝදරයා ටිල්ලින් සිල්ලා සහෝදරයා 97 කාලේ අපිව එකතු කරලා සාකච්ඡා කරා. සහෝදරයල් ප්‍රථම වතාවට අපේ පක්ෂේ ලේකම්වරයා හැටියට තංගල්ලේ දීපු සමුළුවෙන් පත් කරගත්තට පස්සේ අපිට කියපු දේ තමයි එදා ශිෂ්‍ය ව්‍යාපාරයට අමතරව තව බලවේග වෙහෙවන්න පුළුවන් සංවිධානයක් එකක්වත් අපිට තිබ්බනම් එදා ඒ අරගලයේ ජයග්‍රහණය කළවර ගන්න තිබ්බා. ඒකට උත්තරයක් විදිහට අපි කම්කරු ව්‍යාපාරය අපේ අතට ශක්තිමත්ව ගොඩනගන්න ඕන. අපිට කියන්න සතුටුයි අද අපි ඒක සම්පූර්ණ කරලා තමයි අද කතා කරන්නේ. අද ලංකාවේ ශක්තිමත් කම්කරු ව්‍යාපාරය තියෙන අපේ අතේ. එදා අපිට තිබ්බේ නැහැ. එදා ස්ට්‍රයික් කරා නම් මං හිතන්නේ කරේ තුණ්ඩු කෑල්ලෙන්. තුණ්ඩු කෑල්ලෙන්. ඒක හරි කළ යුතු වෙලාවේදී කළ යුතුයි. හරි. බුරුසමදී ව්‍යාපාරයක් නැහැ. එහෙම එකක් නැහැ. තනිවම සියලු බලවේග කළ යුතු සටනකට බලවේග සංවිධාන එකක්වත් නැති මොහොතක ශිෂ්‍ය ව්‍යාපාරයේ නැමැති බලවේග සංවිධානය රට බේරා ගැනීමේ සටනට එදා දැවැන්ත මැදිහත් වීමත් නායකත්වයක් දුන්නා. ඒ මැදිහත් වීමත් මේ අයගේ ජීවිත අහිමි වෙන්න හේතු සාධක වුණා. ඒක තමයි ඇත්ත කතා. එහෙනම් මේ මැරලා තියෙන්නේ අපි මේ සමරන්නේ නිදහස් අධ්‍යාපනයේ අයිතිය රැකගන්න සටන් කරපු වීරයෝ වීරවරු වීරවරියන් කියන සීමාවට මේ අය කොටු කරොත් අපි මේ අයට කරන දැවැන්ත ද්‍රෝහිකමක් බවට පත් වෙනවා. ඒ කොටු කිරීම නිදහස් අධ්‍යාපනයේ අයිතිය රැක ගැනීම වෙනුවෙන් පමණක් නොවේ. ඔවුන් සටන් කරේ එදා රට රැක ගැනීම කියන උත්තුංග උමනා වෙනුවෙන් සටන් කළා. ඒ ඉතිහාසයේ කවදා හරි මේ රටේ හරියට ලියවෙන්නේ මේ ශ්‍රී ලංකාවේ සහ UMP එකේ මේ ධනපති දේශපාලන බලය පරාද කරලා අර අපේ ඉලක්කය අපි සම්පූර්ණ කරගත්තට පස්සේ. මොකක්ද ඉලක්කය? රාජ්‍ය බලය මේ රටේ වැඩ කරන ජනතාව ප්‍රමුඛ පීඩිත බලවේග සහ ප්‍රගතිශීලී බලවේග අතට ගත්ත දවසට තමයි සැබෑ ඉතිහාසය දිග පළල ඇතුව හරියට ලියවෙන්නේ. එතකන් ලියවෙන්නේ නැහැ. එතකන් ලියන්නත් බෑ සමහර ඒවා. එතකන් සමහර ඒවා කතා කරන්නත් බෑ.
තාමත් නීතියට ඕන කොටු කරන්න පුළුවන් කතා කරොත් දැන් මම එකපාරක් කියලා මගෙන් ඇහුව මාධ්‍ය වර්සනාට ගියාට පස්සේ ඔයගොල්ලෝ ඒ කාලේ මොකද්ද මේ ගොවි ජන සේවා මධ්‍යස්ථාන ගිනි තිබ්බා කියලා කිව්වා මං කෝ මං හිතන්නේ ප්‍රථම වතාවට එහෙම ප්‍රකාශයක් අපි ප්‍රසිද්ධිය කරා මොකෝ අපි කරානම් ඔව් කියන්න බෑ ඔව් ඇයි අඹරන්නේ නේද ඔව් ඉතින් පැහැදිලි කිරීමක් කරා ඒකේ නම ගොවි ජන සේවා මධ්‍යස්ථානය උනාට එදා ඔය කියන தත්ත්වය යටතේ ඒ වගේ හිටියේ නිල නොවන හමුදා ගෝනුස්සු උකුස්සු එක එක ප්‍රාකාරය අර එක එක නම් වලින් හිටපු අය ඒ තැන් වල තමයි නතර වෙලා හිටියේ සටනක් අරගලයක් යනකොට තමන්ගේ සතුරු සේනා නතර වෙලා තියෙන තැන් වල ප්‍රහාර එල්ල කරන්නේ නැද්ද ලෝකේ ප්‍රහාර එල්ල කරනවා ඒක හරි දැන් අපිට මතකයි එල්ටීටී සංවිධානයේ කට්ටිය පහුගිය කාලෙක ඉස්කෝලේකද කොහෙද ඉන්නකොට හරි බෝඩ් එක ඉස්කෝලේ ගුවන් ප්‍රහාරයක් එල්ල වුණා ඊට පස්සේ හැමෝම කෑ ගහන්න පටන් ගත්තා ඉස්කෝලේට ගැහුවා කියලා බෝඩ් එක ඉස්කෝලේ තමයි බෝඩ් එක ඉස්කෝලේ තමයි නමුත් ඇතුලේ ඉස්කෝලේ කරන වැඩ නෙමෙයි කරන්නේ වෙන වැඩ එතකොට එදෙන ගහනවද නැද්ද ගහනවා ගහන්න ඕනද නැද්ද මොකෝ කියන්නේ ශිෂ්‍යෝ ඉන්න ඊළඟ පරම්පරාව අපේ අනාගතේ ශිෂ්‍ය ව්‍යාපාරයේ ඉදිරියට යන කට්ටිය රට අනාගතෙත් බාර ගන්න කර මොකෝ කියන්නේ ගහන්න ඕනද නැද්ද ගහන්න ඕන නැත්තම් මොකද නේද ඊළඟට කියනවා නෑ ඔයගොල්ලෝ මේ ට්‍රාන්ස්පෝර්ට් මොනවද මේ ට්‍රාන්ස්ෆෝමර් ගිනි තිබ්බා ඔව් සුවට අසුනා මේ සටනක් වුණා අරගලයක් වුණා ඒකට අපි නායකත්වයේ දුන්නා ඇඹරෙන්න ඕනද ඒක කියන්නේ ඔව් අඩුපාඩු තියෙනවා අඩුපාඩුනේ සටන් කොහෙද තියෙන්නේ අඩුපාඩු නැති වුණා නම් අපි බලය අරගෙනනේ ඒකනේ ලොකු අඩුපාඩුව බලය ගන්න බැරි වෙච්ච එක අනිත් අඩුපාඩු මොන බම්බුවක්ද දැන් සමහරු කලාකාරයන්ට දොස් කියන ඕගොල්ලෝ ආලා ඇති දැන් සමහර මම හරි නන්දා මාලනීලට ඈ කපුගේ මහත්තයලට සුනිල් ආරන්ද මහත්තයාට ඒ කලාකාරයන් දොස් එවකට එම කලාකරුවන්ට කරන්න පුළුවන් උපරිම කාර්යභාරය වුන් කළා. ඔවුන්ගේ අවිය ඔවුන් පාවිච්චි කළා කලාව. පාවිච්චි කළා. අපේ කාර්යභාරය තමයි අපිට සම්පූර්ණ කරන්න බැරි වුණේ. ඔවුන්ගේ කාර්යභාරය වුන් සම්පූර්ණ කරා. ඒ කාර්යභාරය සම්පූර්ණ කරපු ලංකාවේ ප්‍රබලම කණ්ඩායම තමයි ශිෂ්‍ය ව්‍යාපාරය ප්‍රබලම ව්‍යාපාරය තමයි ශිෂ්‍ය ව්‍යාපාරය. ශිෂ්‍ය ව්‍යාපාරය තමංගේ කාර්යභාරය එදා ඉහළින්ම කළා. ඒ ගැයි කිසි අඩුවක් නැහැ. ඉහෙලිම කරා. මේ අපි සමරන සහෝදර සහෝදරයන් ඒකට ඉහෙලිම්ම නායකත්වය දුන්නා. ඒකයි අපි සමරන්න ඕනේ. මෙන්න මොකටවත් නෙමෙයි. මේ ඇවිල්ලා පහම්පත්තු කරලා මේ ආමිස පූජාවක් නෙමෙයි. ඒගොල්ල මොකටද සම්බන්ධ වුනේ? මොකද්ද අරමුණ? මොකද්ද? එහෙනම් අදත් අපි හැමෝම වැඩ කළ යුත්තේ සහ වැඩ කරන්නේ එම අරමුණ පෙරදරි කරගෙන. එම අරමුණ පෙරදරි කරගෙන. හැබැයි ඒ අරමුණ පෙරදරි කරගන්නකොට අද අපි බලන්න ඕන මොනවාද අපි ඉස්සර මේ මොහොතේ තියෙන අභියෝගි. එදා ඒව නෙමෙයි දැන්. අපිට තියෙන අලුත් අභියෝග. දැන් ලංකාවේ ප්‍රධානම ප්‍රශ්නේ මොකක්ද අද සාකච්ඡා කරන්නේ? දවන්ත ආර්ථික අර්බුදයක් තියෙනවා. ඔන්න ප්‍රධාන මාතෘකාව. රනිල් වික්‍රමසිංහ කටහිරියොත් කියන්නේ. තව නායකයෝ කටහිරියොත් කියන්නේ. ආර්ථික අර්බුදයක් තියෙනවා. මෙච්චරක් නෑ අච්චරක් නෑ. රාජ්‍ය සේවකයා පඩි ගෙවා ගන්නත් බෑ. විශාලව ගෙවා ගන්නත් බෑ ඒක ගෙවුවට පස්සේ වෙන ඉතුරු කේමලක් නෑ ආර්ථික අර්බුදයක් ඔන්න අපි ඉස්සරහ ආද තියෙන ලොකු ප්‍රශ්නයක් මේ දෙගොල්ලෝ මාරුවෙන් මාරුවට අවුරුදු 50කටත් වැඩි කාලයක් රට කරලා අපේ රට ගෙනල්ලා තිනවා හිඟන තැනකට එතකොට මොකද වෙන්නේ ආණ්ඩුව නිදහස් වෙන්න ඕන නිදහස් වෙන්න ඕන නිදහස් වෙන්න ඕන නිදහස් වෙන්න ඕන අධ්‍යාපනය මේ හැමදාම මේ අධ්‍යාපනයේ සටනක්
දැන් තියෙනවා නිදහස් අධ්‍යාපනය. දැන් රැක ගන්න නිදහස් අධ්‍යාපනයක් නැහැ. දිනා ගන්න නිදහස් අධ්‍යාපනයක් තියෙනවා. නේද? රැක ගන්න චුට්ටක් තියෙනවා. හරි. දැන් කාලයක් සටන් තිබේ කොහමද? ඔය ඔය කියන අවධියේ සටන් කරේ නිදහස් අධ්‍යාපනය රැක ගන්න. දැන් සටන් කරන්න වෙලා තියෙන මොකක්ද? නිදහස් අධ්‍යාපනය දිනා ගන්න සටනක් තියෙන. සටන් පාඩේ හරනම් මාරු කරන්න ඕන. හරි. නිදහස් අධ්‍යාපනය දැන් නිදා මේ දිනා ගන්න තියෙන. දැන් දැවිලාදී. आर्थिक अर्बुदी अध्यापने कपन सौख्य कपन जनता विरोधान अपे करमतर दागन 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 उन्न पालने वर्तमान पालने मुका अध्यापने कपा करो सौख्य कपा करो सेवा कपा करना उक्म कर अपे अंकट करट उपरम दागन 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 उन्न आंड मम्मी लंग दिखा रटक पाल वाले मम्मी अन्न कमी अपे पक्ष पाले अंक वा अरे सुश्रल अंति जीनी वागिया मंटी का एक अंडिया होल बेलवा विशेष अध्यापन एक होल बेलवा अभी क्या आई लो के लगा तीनों को ला लेती जाते अंदर काम करो सम्मेलन जीनी वावल प्रथम वातावरण जनता विमुक्ति पर मुन जाते अंतर काम करो समूल वेदी देश ने पवत्वा में वताल लोके सियलु बलवे गई सरा जाते अंतर काम करो सम्मेलन अपे देश ने का पात्र दिन पलवीन वातावरण अपे पक्ष इतिहास मैं ये पर मन ने मे करे की मंगवे नहीं अपे जानक अधिकारी सहोदर अपे अंतर समागम सेवक संघ में नीतिज्ञ अपे लेखा जानक अधिकारी सहोदर तमाय कले अरे मम बेन वेड़ करे अध्यापने मम बेलवा दम पेंसल दिमापिया साल ఒగులంట నిదాస అధ్యాపనే లేది ఏకని రకిందేన్ ఫ్యాన్సల గన్నది మోపయంగే సల్లి యనో ఇహే యన్నే నే ఎక్సర్సైజ్ పొద గన్న సల్లి యనో ఇహే యన్నే నే ఏ యన్నే నే అధ్యాపనే సంపూర్ణమ నోమిలే సృష్టలంతే అధ్యాపనే సంపూర్ణమ నోమిలే ఏక ధనపతి రాజ్య ధనేశ్వర క్రమే దీన్నే अभी आप ये वाले क्या नमोगा दिवनु धनेश्वर राज्य ये राज्य एमिनिसुन टोने वेला तीनों दिवनु मानव संपद ये गोलो कल्पना करना मदावी एक रस्ते आतु कारे कालकन्नी दिवनु एक समाज एक प्रश्न या इनसा धनेश्वर पाले को वेला ते गोलो आरक्षण तीनों अध्यापने देनो ना पे सीलु मो पुरवे से अंडे अध्यापने नो मिले मेरे गोलो आप इतने अंडे नो एक एक पाड़ा मुगा नंदे नो लामे अंड आउर तो पहावे क्या गमा දෙමෝපිය අන්ට අමතක වුණත් පාලකයන්ට අමතක වෙන්නේ නැහැ මේ ගෙදර ළමයෙක් ඉන්නව අවුරුදු පහක ඉස්කෝලේ යන වයසට දැන් ඇවිල්ලා කියලා. ඉල්ලුම් පත්‍රයේ ගෙදෙට්ට එනවා ඉස්කෝලේ යවන. ඉල්ලුම් පත්‍රයේ ගෙදෙට්ට එනවා. ළඟම තියෙන පාසල් තුනක් ඇතුළත් කරලා එනවා කැමති පාසලක් තෝරගන්න කියලා. මුළු රටේම එහෙමයි. ඒ කැමති පාසල තෝරගත්තට පස්සේ ඒක තමයි පාසල. අනුරාධපුරයේ කෙනෙකුට අද අපි මෙහෙම ලොක් කොළඹ ඉස්කෝලේකට යන්නේ. එහෙ බෑ. අර තෝරගන්න පාසල් තුන තුනෙන් තමන් එකක් තෝරගන්න ඕනේ. ඒක තමයි දරුවගේ පාසල සුවිස්තරලන්ත වෙන කොහෙවත් කිසිම පාසලකට කිසිම ජනාධිපති කෙනෙමයි මොකාගේ මොකීගේ මොකාගේවත් වෙන ඉස්කෝලේකට ඇතුළු වෙන්න බෑ. හොඳද? අපි කියන්නේ මොකද්ද? අපේ ගේ ළඟ තියෙන ළඟම පාසලට ළමයව දාගන්න අවස්ථාව හදලා දීපල්ලා. දස අධ්‍යාපනේ. නැත්නම් ළමයි දුක් විඳිනවානේ. දෙමෝපිය දුක් විඳිනවා. එහේ යන්න ඕන බස් එකේ යන්න ඕන බෝඩ් වෙලා ඉන්න ඕන අර රස්තිය අතු ගහන්න ඕන වියදම් කරන්න ඕන. හරි. කිසි කෙනෙකුට ප්‍රශ්නයක් නැහැ ළඟ පාසලට යන එක මොකද හැම පාසලකම අධ්‍යාපනය එකයි. හොඳයි. අධ්‍යාපනය ගැන තව ගොඩක් කියතේ. ප්‍රසිද්ධ ටියුෂන් පන්ති එකක්වත් නැහැ. ටියුෂන් නැහැ. ගෙදරක කවුරු හරි ගුරුවරයෙකුට කියලා උගන්වන්න ගන්න පුළුවන් ඕන කෙනෙකුට ඒක කවදාවත් කොහෙත් තියෙනව. ඒක නැති කරන්න බෑ. දෙමෝගොත් ළමයිට උගන්වන්න. ගේ ඇතුලේදී. නෑ බෑ. එක් මිත්‍රයෙක් යාළුවෙක් උගන්වන්න පුළුවන්. හරි. දැන් අපේ රසේ ටියුෂන් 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 ටියුෂන්. හරි. මම පෙරේ දන්රාදපුරේ ගියා. අපේ කෙවල් කිට්ටුව තියෙනවා මේ පොඩි කැඳ කඩයක්. මං ගියාම එතෙන්ද කැඳ එකක් බොනවා. එතෙන්ද ගිහිල්ලා රුපියල් 30යි. ඒකත් ගන්නවා. ඒත් මං දෙනවා. හරි පොඩි දුවක් හිටියා ඊට කලින් දවසක යනකොට එයා ඉස්කෝලේ යනවා මම ඉස්කෝලේ ගියේ නැත්තේ
දැන් අම්මා ඇතුලේ වටත් දුව ඉස්කෝලේ යන ළමයා එතන ඉන්නවා මම ඇයි නෑ මාමේ මං ටියුෂන් යනවානේ අපි ආලු ඔක්කොම ටියුෂන් යනවා එහෙනම් ඉස්කෝලේ යන්න ඕනේ අපි යන්නේ එතකොට විභාග සම්පූර්ණයෙන්ම කොට ගන්න ටියුෂන් වලේ ඉස්කෝලේ යන්නේ ළමට සම්පූර්ණ විභාග කොට ගන්න ටියුෂන් වලේ ट्यूशन ने संपूर्ण अध्यापन नो मिले दीवन रटा के अपीट मुख दिलाती इगट गण मुना लोके तेरूंगा उन्न तेरूंगा ते का दिनस्कर बड़ा अत्यापत्ति दिए सुन मेहगे मकता अरे නමුත් අපේ පාලකයෝ කියන නෑම තමයි දෙමව්පියන් කරට ගන්න ඕන වෙන ක්‍රමයක් නෑ ඕගොල්ලෝ ගන්න ගන්න ගන්න. ඒ කියන්නේ අපිට තියෙන ලොකු ආර්ථික අර්බුදයක් අපේ පාලකයෝ අසමත් අපිට අපිට හිමි අයිතිවාසිකම දෙන්න අපිට හිමි අයිතිවාසිකම මේ අපේ අයිතිවාසිකම කවුස කරලා තියෙන්නේ වෙන මොකද්ද? වෙලාවත් ගොඩක් ගිහිල්ලා නේ. බසපාර අපේ සහෝදරකෝ ඔය අර මොකද්ද ආ ප්‍රවාහන සේවය සම්පූර්ණම රාජ්‍ය ප්‍රවාහන සේවයක් තියෙනවා සම්පූර්ණ ප්‍රවාහන සේවය එකයි එක බස් එකක් ඉස්සර කරලා තව බස් එකක් යන්නේ බස් හෝල්ඩ් එකට ගියාම බස් හෝල්ඩ් එකේ ගහලා දිනවා අංක 7 බස් එක කියන්නේ ආවල් රූට් එක යන ඒක එන වෙලාව 10යි 10 10ට ළඟ එක 10 15ට අනිත් එක හරියට ටයිම් එකට බස් එක යනවා हर एक टाइम बस को ड्राइवर इनो खाता तीनो पिर्मी तीनो सामान ड्राइवर इक्के पास गर पास ये पास मुल हेम तनम पय बिशियातर मारी इन ड्राइवन का ओणम पारक ओणम बस ओणम पारक ओणम बस අපේ කියලා නෑ මේක පෞද්ගල කංගර දෙන්න තුබ පටවන ඕන්න අපේ මාපියාව දුවනවා අරූපව කරනවා අනිකව ඊළඟ එක අපව කරනවා ඊළඟ එක ඒ ආසේ අනිත් මිනිසුත් යනවා අනිත් මිනිසුන් ව යට වෙනවා අරුන්ගේ හොම්බ වදිනවා පස්ස වදිනවා තඩි බස් දාපු ගම පොඩි උන් ඇකිලෙනවා හරි මෙතන යුද්ධේ ලෝකේ තේරුම් ගන්න ඕනේ තේරුම් ගන්න මොකටද යහපත් ලෙස වෙනස්කම් අධ්‍යාපනය වෙන මොකටවත් වැඩක් නැහැ दुस्तर वेड विभाग कर अध्यापन एवं ओण दुस्तर ओण यहापत्र सहकाश करना एक अवश्य है एक विन कार्य अभी मून दिन अभी दिन अभी दिन मेघो आर्थिक अर्बुद मून दिल एक अभी मत पटवी राइट ओण अभी जायगा दिन का अद तत्ते देख अपेरट जातिवादे उपुराट එක ගල් කැටයකට පුළුවන් ජාතිවාදය ගිනි තියන්න රට ගිනි තියන්න පුළුවන් එක ගල් කැටයකට එක්ක පන්සලකට එක්ක පල්ලියකට ගල් කැටය ඕන අපේ ආමතුරනේ ජාති මාමක දේශ ප්‍රේමී ඈ එක එක නම් වලින් තවරා ගත්ත කට්ටිය ඉන්න ඇති තරම් ජාතිවාදී සටනට පාර බහින් එක ගල් කැටයකට පුළුවන් අද අපේ රට ගිනි තියලා විනාශ කරන්න රට දිනේ තරම් නරක තැනකට इन आप अभियोग शिशु व्यापार मुखद अभी जातिवादे परदी में अभियोग देवन कारण तुंगने प्रजातंत्रवादे बिल्बंद प्रश्न अभी एक पुल करो एक पुल प्रमुखतम वक्तम विधायक जनाधिपति क्रमय अयंकर पार्लिमेंट क्रमय अनेक तनि अधिकारी बलक विनुवट सामूहिक मनुष्य मनुष्य पालन सामूहिक तीर्णगन लबन पालने तनि ऐकाधिपति तीर्ण मत क्रियात्मक पालन पड़वाहर अतर सरपंच अली अल्लो जनाधिपति अली अल तुन डंकीम अल्लाह जनाधिपति उड़ी इन अभी अद अभी मूलिक अभियोग आर्थिक अर्बुद अभी सेवा अद्यापने कपड़ो अद्यापने के मेनम का शिष्य व्यापार ये प्रश्न अभी तीन
ඊළඟට ජාතිවාදයේ පිළිබඳ බරපතල ප්‍රශ්නයක් තියෙනවා ඊළඟට ප්‍රජාතන්ත්‍රවාදයේ පුළුල් කරගැනීමේ අරගලයක් අපිට තියෙනවා එතකොට ශිෂ්‍ය ව්‍යාපාරය කම්කරු ව්‍යාපාර අනිකුත් ව්‍යාපාර උගත්තු බුද්ධිමත්තු අද මේ තුනත් එක තමයි සමාජ පරිවර්තනයක සමාජ වෙනසක් වෙනුවෙන් අරගලයකට සටනකට මැදිහත් විය යුතු තිබෙන්නේ ඒව ඔස්සේ තමයි අපේ අරමුණට යන්න තියෙන්නේ මොකටද සමාජවාදයට ඒ ඔස්සේ ඔලාලදී ලෙනින් සහෝදරයාගේ එදා තිබුණු ප්‍රශ්නෙත් එක මොකද්ද ජනතාවට ඉඩක් නැහැ ජනතාවට ඉඩක් දීපන් කිව්වා හමුදාවට යුද්ධය පාවෙලා තිබ්බා යුද්ධ කරලා කරලා හමුදාවට සාමය ඕන කියලා කිව්වා මේ ඔලාලදී ජනතාවට කන්න නැහැ මෙහෙනම් බත් නේ එහෙ తిරිමු එහෙනම් පාන් පාන් ඕන කියලා කිව්වා එහෙ පාන් ඉඳ මේ පාන් එහෙම දාගන්න යන්න එපා එහෙ පාන් නම් මේ බත් නේ සටන් පාඩ තුනයි එදායේ සමාජයේ මුණ දීපු අභියෝග තුන ජනතාවට පාන් නේ මිසුද කන්න ඕනේ ගොවීන්ට ඉඩම් ගොවීන්ට ඉඩම් හමුදාවට සාමය තුනයි ඒ තුන වෙනුවෙන් තමයි මුළු සමාජයේ සියලු බලවේග අරගලය කරේ කෙලවරුනේ ඒගොල්ලන්ගේ අරමුණ ජයග්‍රහණය කළා සමාජවාදී රාජ්‍ය බලය ඉලක්කය ඒගොල්ලෝ අත්පත් කරගත්තා අපිටත් ඉලක්කයක් තියෙනවා අයාලේ කියන්න බෑ සමාජ සංගම ඉලක්කයක් තියෙනවා ඒක අමුතු ඉලක්කයක් නෙමෙයි ඉලක්කය රාජ්‍ය බලය අරමුණ සමාජවාදී මොකද ලංකාව තුලදී අපිට නිදහස් අධ්‍යාපනයේ පළ එහෙම නැත්නම් නිදහස් අධ්‍යාපනය ස්ථාපිත කරගන්න හැකියාව තියෙන්නේ සමාජවාදී යටතේදී පමණමයි ඒකයි අපේ ශිෂ්‍ය ව්‍යාපාරයේ අරමුණත් සමාජවාදී බලපත් කරගත යුත්තේ මෙන්න මෙන්න මේ පාලකයන්ට කියන්න බෑ ස්විස්සර්ලන්තේ පාලකයෝ ගෙනල්ලා දෙනවා ඇයි මේක පසුගාමි හිඟා කාලා ජීවත් වෙන රටක් කප්පාදු විතරයි තියෙන්නේ ඉතින් ඒ නිසා මෙන්න මේ කියන කාරණා පෙරදරි කරගෙන මූලික අපිට තියෙන මේ කාරණා ටික පදනම් කරගෙන අපි ශක්තිමත් අරගලය ඉදිරියට ගත්තොත් ගත යුතුයි එදා පැවති ශිෂ්‍ය ව්‍යාපාරයට පුළුවන් වුණා මුළු රටම සියලු බලවේග එකතු කරන්න අද බැරි වෙලා දිනෝ ඒ නිසා අපි සියලු බලවේග එකතු කළ යුතු හැකි ශිෂ්‍ය ව්‍යාපාරය වහ වහාම ගොඩ නැගී යුතුයි සමාජවාදී සංගමයේ වැදියත් වෙලා ඒ වහ වහාම කළ යුතුයි ප්‍රතිගාමී බලවේග පළවා හරින්න ඕන අපි එහෙම එකතු කරන්න බැරුව කඩලා බිඳලා විසුරුලා දින බලවේග පරාද කරන්න ඕන ඕන තැනකෙම ඕන ව්‍යාපාරයක් කුඩු කරන්න බලවේගෙනවා වෘෂ ව්‍යාපාරය කුඩු කරන්න බලවේගෙනවා බලවේග ඉන්නවා ඒක එහෙම තමයි ශිෂ්‍ය ව්‍යාපාරයක් යුගයක් තිබ්බ එහෙම 77න් 78න් පස්සේ පුළුවන් වුණා මේක ශිෂ්‍ය ව්‍යාපාරය ඒකාබද්ධ කරලා අනිකුත් බලවේග වලට නායකත්වය දෙමින් රටේ අභියෝග වලට මුහුණ දෙන ව්‍යාපාරයක් බවට පත් කරන්න අද මේක එතන නෑ නමුත් එතෙන්ට ගොඩනැගීමේ හැකියාව ශක්තිය ශිෂ්‍ය ව්‍යාපාරයට තියෙනවාමයි සමාජවාදී සංගමය ඒ අභියෝගය අතට ගන්න ඕන ඒ අභියෝගය අතට අරගෙන ඒක සාර්ථක කිරීමෙන් පමණයි අද මේ සමරණ විරුවන් අපි ඉතා පැහැදිලිව නිර්වෝලෝන්ගේ අරමුණත් එක්ක සම්බන්ධ වෙලා සැමරුවා වෙන්නේ ඒ මගින් පමණයි අපිට පුළුවන් සැබෑ සැමරුම ඉටු කරන්න ඒ නිසා අපි මෙතන විශ්වවිද්‍යාල වල සහෝදරුත් ඉන්නවා විශේෂයෙන් ඉස්කෝල වල ඉගෙන ගන්න සහෝදර සහෝදරියෝ විශාල ප්‍රමාණයක් ඉන්නවා සමාජවාදී ශිෂ්‍ය සංගමයේ කියන එක යටතේ සම්බන්ධ වෙන කටයුතු කරන ඒ නිසා ඒක අරමුණ හරියට ගන්න අරමුණ සමාජවාදය ඉලක්කය රාජ්‍ය බලය නමුත් ඒකට කරන්න වැඩ ගොඩක් තියෙනවා ඒකට අපිට ශිෂ්‍ය ව්‍යාපාරය කාර්යභාරයන් විශාල ප්‍රමාණයක් තියෙනවා ඉතිහාසය කරලා තියෙනවා ඒකට මේ නායක නායිකාව අපේ මියගිය අය උර දීලා තිනෝ අපි අද ඒ වගකීම අපේ අතට ගන්න ඕන කියන අදිෂ්ඨානය ඇතුව අපි මෙතනින් එළියට ගියොත් එළියදීම මැදිහත් වුණොත් සටන් කරොත් අරගල කරොත් අපි මේ සහෝදර සහෝදරයන් සැබෑ ලෙස සමරුවා වෙනවා අන්නේ සැබෑ ලෙස සමරීමට එක්වන්න සියලුම දෙනාට ශක්තිය ධෛර්යය ප්‍රාර්ථනා කරමින් ඒ සඳහා ඔබට වඩවඩා උවමනාව පහළ වේවායි කියලා කියමින් මගේ අදහස් දෙකීම අවසන් කරනවා සියලු දෙනාට ජය වේවා